Yo yo boys and girls, ඉතින් මොකද වෙන සෙට් එකටම ඉතින් අදත් R4K ආවල් වීඩියෝ එකක් අරගෙන වෙනදා වගේම ඉතින් අද ගෙනලා තියෙන සුපිරි වීඩියෝ එකක්. ඉමේජ් කවර් එක නෙවෙයි, ටොප් අප් නෙවෙයි, ටොප් අප් කවර් වීඩියෝ එකක් නෙවෙයි. අපි අද යන්නේ මං කිව්වනේ ඔයාලට වැදගත් දේවල් ගේනවා කියලා. ඉතින් අද යන්නේ සුපිරිම වැදගත් දෙයක් එක්කම ඔයාලා ඒක ගන්න කොහොමද, ඒක වෙන්නේ කොහොමද කියලා ඔයාලට කියලා දෙන්න. ඉතින් අපිට ඇවිල්ලා තියෙනවා E batch මතකනේ, Evo SS එක. Evo SS එක නැති වෙලා දැන් ඇවිල්ලා තියෙනවා Prime batch කියලා එකක්. Prime batch එකෙන් නොමිලේ ගන්න පුළුවන් ඔයාලට මොනවද ජෙම් කිට් ඕන දෙයක්. ඒ කියන්නේ දැන්ට ඇවිල්ලා තියෙන ජෙම් විතර. හරි, ගොඩක් අය YouTubersලා ගෙනල්ලා තිබ්බා. මට මතකයි මං දැක්කා. ඉතින් මං ගේන්න පොඩ්ඩක් පරක්කු වෙයි. මොකද කියනවා නම් මං මේක 29 වෙනිදා රෙකෝඩ් කරන්නේ. ඊයේ ආවේ මං හිතුවා ඊයේ පාන්දර. ඉතින් ඒක ගේන්න පරක්කු වෙයි. මොකද thumbnail එක හදන්න බෑ. ඉතින් වටේ බල්ලෝ බුරනවා ගණන් ගන්න එපා. ඉතින් ඔයාලට පේනවා ඇති මගේ මේකට ගියොත් අම්මාට සිරි කොහොමද කට්ට සුපිරි ඇනිමේෂන් එකත් එක්ක පිටිපස්සේ බැක්ග්‍රවුන්ඩ් එකත් වෙනස් වුණා වෙලා අපිට ප්‍රයිම් බැජ් එකේ මං ලෙවල් 8 ඉන්නවා. ඒ කියන්නේ මැක්සිමම් ලෙවල් එක. මීට වඩා මැක්ස් ලෙවල් යන්නේ නෑ, ලෙවල් 8 විතරයි. එතකොට අපි බලමු මේ ප්‍රයිම් බැජ් එක අප්ඩේට් කරන්නේ කොහොමද? එකෙන් ලෙවල් 8 යද්දි හම්බෙන්නේ මොනවද කියලා අපි බලමු. මේ ප්‍රයිම් බැජ් කියන එක ඔබන්න මෙතනින් පුළුවන්. නැත්තම් ඩයමන්ඩ් වලට ගිහිල්ලා මෙන්න මෙතන මැක්ස් කියලා පෙන්වන තැනින් මෙන්න මෙතනට යන්න පුළුවන්. My prime badge එක max my level කියලා වැටෙනවා. Prime 8 level එක. ඔයාලා ඇත්තම කිව්වොත් ඔයාලා මේක ටොප් අප් කරනවා. ටොප් අප් කරද්දි මං ඒකත් ඉස්සරහට කියන්නම් කොහොමද මේක ගන්න කියලා. ඉතින් ටොප් අප් කරන්න මේක එබුවට පස්සේ ටොප් අප් තැනට යන්නේ. ඊට පස්සේ මෙන්න මෙතන මේ එකේ ඉඳන් හම්බෙන ඒවා. මෙන්න මුලින්ම මෙන්න මේ බැනර් එක හම්බ වෙනවා. මං මේක දාගෙන නෑ. මම එපා. ඊට පස්සේ මෙතන ලෙවල් එකේ කියලා පෙන්නනවා. මං ඒවත් කියන්නම් ලෙවල් එකට යන්න කොහොමද කියලා. ඊට පස්සේ මේ විදිය වැඩි විස්තර. ගිෆ්ට් හම්බ වෙනවා ලෙවල් 2 එකේදී. මං ඒකත් කියන්නම්. සර්වර් බ්ලැක් ලිස්ට් එකට අර කැමති නැති අර අපිට රික්වෙස්ට් දාන්න බැරි අයට අන්න එයාලට 10ක් වැඩි කරලා තියෙනවා. ඔයාලට පේනවා ඇති. මේක ඉවර වෙනකම්ම ආයි ටොප් අප් අර එවෝ එස්එස් එක වගේ මාස මාස දාන්න ඕනේ නෑ. ඊට පස්සේ ලෙවල් 2 කියලා මෙතන පෙන්නනවා. ඒ වගේ ටිකක් එනවා. මෙන්න මේ විදිය ලෙවල් 3 එකේ පට්ටම සුපිරි වෝල් ස්කින් එකක් හම්බ වෙනවා. ලෙවල් එතන තමන්ගේ ලෙවල් එක 7 8 6 5 4 2 3 1 අන්න ඒ විදියට ඒ තියෙන එක, ඒ කියන්නේ 2 1 නෑ, 3 ඉඳන් හැම වෙනකම්ම හැම ලෙවල් එක වෙනකම්ම තියෙනවා උඩට යන ලෙවල් වැඩියෙන්ම මැක්ස් 8 නේ. මගේ එක 8 කියලා පෙන්නන්නේ. ඔයාලා කීයද දන්නේ? මෙතන හතරක් පෙන්වනවා අර E badge එකත් එක්ක. දැන් E badge එක නැති කරලා තියෙන නිසා ඒක නෑ. ඊට පස්සේ මෙතන ලෙවල් 3 කියලා පෙන්වනවා. ඊට පස්සේ අපිට මෙන්න මේ විදිය සුපිරි මෝඩ් එකක් හම්බ වෙනවා. එතන තමන්ගේ ලෙවල් එක තමයි පෙන්වන්නේ. ඒ කියන්නේ ලෙවල් මේකේ ලෙවල් කීයද? මේක ලෙවල් 4නේ. ඒ කියන්නේ ලෙවල් 4ට ගියාට පස්සේ හම්බ වෙනවා ඒක. තේරුණානේ? ඊට පස්සේ ලෙවල් 4 ඉහළ තමයි ඒ ලෙවල් එක පෙන්වන්නේ. මම පෙන්නනවා 8 කියලා. ඔන්න බලන්න. ෂූ. ඊට පස්සේ අර එවෝ එස්එස් එක වගේ අපිට 100 දෙනෙක්ව යාළුවෝ ෆ්‍රෙන්ඩ් ලිස්ට් එක ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ විදිහට සුපිරි වටේ බැනර් එකක් පෙන්නනවා. වටේ අවුට්ලයින් එකක්, බැක්ග්‍රවුන්ඩ් නෙමෙයි අවුට්ලයින් එකක්. අවුට්ලයින් එකක් පෙන්නනවා සුපිරි. ඒක තමයි දැන්ට ඇවිල්ලා තියෙන සුපිරිම අවුට්ලයින් එක. ඉතින් E badge එක වගේ, E badge එක නෙමෙයි, V badge එක නෙමෙයි, V badge එක වගේම සුපිරි 8 කියලා පෙන්නනවා තමන්ගේ රෑන්ක් එක. මං හිතන්නේ E badge එක V badge එකත් අප් මේ වෙනස් කරලා තිබ්බනේ. අපිට අපේ සර්වර් එකට ඒ කියන්නේ ශ්‍රී ලංකාවට දීලා තියෙන එකයි ඉතින් එච්චර මේකක් නෑනේ අපේ. ඊට ලෙවල් 4 කියලා පෙන්නනවා. ඒ වැඩක් නෑ අපිට. කලර් එක ලෙවල් 5 ගියාට පස්සේ තමන්ගේ යාළුවන්ට පෙන්නන කලර් එක වෙනස් වෙනවා. ඊට පස්සේ ෆ්‍රෙන්ඩ් රික්වෙස්ට් එද්දි ඒ පෙන්නන විදිය. යාළුවට පෙන්නන එක. පහ කිය ලෙවල් 5 කියලා පෙන්නනවා. ඊට පස්සේ අර එද්දිම නිකන් ඉවොලූෂන් එකක් වගේ අන්න ඒ ඉෆෙක්ට් එකක් ගියේ මගේ ආවේ අන්න ඒ වගේ එකක් පෙන්නනවා ලෙවල් 6. ඊට පස්සේ මේ විදියට ලස්සනට හයිලයිට් එක පෙන්නනවා. ඊට පස්සේ 8 6 කියලා පෙන්නනවා. එර්ලි ඇක්සස්, එර්ලි ඇක්සස් ඒ මොකද්ද කියලා මං early access, early access to effect perfect luck royale event, luck royale event ටිකක් early access දෙනවලු අපිට. ඒ කියන්නේ මං ඒ luck royale event එකක් ආවම පෙන්නන්නම් ඒක. ඔය විදියට තව ලස්සන කරලා තියෙනවා. ඒක දාගෙන බලන්න ඕන ලස්සනට. ඊට පස්සේ ඔය විදියට pushing item in the SUG නෑ SQL Prime Store, Prime Store එකක් දීලා තියෙනවා. අපි ඒකත් බලමු. ඒ කියන්නේ අපිට හිතුවේ නැති පට්ට වාසියක් දීලා තියෙනවා. ඒ ලෙවල් 6 කියලා ඔන්න ඕක පෙන්නනවා. ඊට පස්සේ මගේ ලෙවල් එක ලෙවල් 8 ඔන්න ඔය විදියට පට්ටම පට්ට සුපිරියක් දීලා තියෙනවා ලෙවල් 8 එකේ. තව තියෙනවා, තව තියෙනවා පොඩ්ඩකින්. ඊට පස්සේ ලෙජෙන්ඩරි පේනවනේ කුපිඩ්. ඒව ගැන කතා කරලා නෑ. මේ තමන්ගේ බර්ත්ඩේ එක දැම්මට පස්සේ ඒ දවසට ඔය බර්ත්ඩේ එක ඒ දවසට ඩයමන්ඩ් 100ක් හම්බ වෙනවා. සහ තව මොකද්ද ටිකක් හම්බ වෙනවා. ඊට පස්සේ ඇනිවර්සරි එක ඔයාලා ඇනිවර්සරි ඒවා අදාළ නෑ. ඔන්න ඔය දින ටිකට හම්බ වෙනවා. මං මේ මෝඩයා වගේ ඉතින් පස්සේ දවසක් දැම්මා. ඉතින් බර්ත්ඩේ එක කරන්න දැන් ඔයාලා අද වුණත් දාන්න පුළුවන්. ඒ කියන්නේ වීඩියෝ එක බලන දවසේ ගිහිල්ලා ටොප් අප් කරලා යන්න තියෙන්නේ. මේක හම්බෙන්න මං හිතන්නේ ඉන්න බං ලෙවල් 2, ලෙවල් 2 එකේ. ඔව් ලෙවල් 2 එකේ. ඉතින් ඔය ටික තමයි පට්ට. ඊට පස්සේ අපි බලමු ප්‍රයිම් අර මොකද්ද මේක? Special, store, store. Prime store. මේ ප්‍රයිම් ස්ටෝර්. කතා කරලා වැඩක් නෑ බොයිස්. කතා කරලා වැඩක් නෑ. බොයිස් මේකට පට්ට කුපිරියක් දීලා තියෙනවා. ප්‍රයිම් ස්ටෝර් කවුරුත් මේක පෙන්වලා තිබ්බේ නෑ. ප්‍රයිම් ස්ටෝර් කියන්නේ කුපිරි. යකෝ මේකට දීලා තියෙනවා ඉන්කියුබේටර් ගන් ස්කින් එකක්. ඒක වවුචරුත් දාලා ගන්න පුළුවන්. තව අපේ හෙනවා වරන සුපිරි සුපිරි ආවා ඉතින් දැන් නෑ ඒක වෙනම කතාවක්. සුපිරි සුපිරි සුදු රැවුල දීලා තියෙනවා ප්‍රයිම් ස්ටෝර්. සහ මේක හම්බෙන්නේ ලෙවල් කීයද දන්නේ නෑනේ. මේක මේ තව සුපිරි සුපිරි රිමෝට් එකක් දීලා තියෙනවා. මේ ළඟදී ආපු එක මාසයක් විතර පාන. අවුලක් නෑ. ඊට පස්සේ අර මේ මොකද්ද මේ ස්ටෝර් නෑ නෑ ස්ටෝර් එකේ එකක් කිව්වනේ. අපි දීලා බලමුද? මේක මේක ප්‍රයිම් එකේ මොකද්ද වෙන්නේ බලමු. යෝ බොයිස් ඔයාලා ප්‍රයිම් බැජ් එක ගත්තා නම් අනිවාර්යෙන් මේක එන්න එක එනවා. මේ තුනෙන් එක මේ හතරෙන් එකක් එනවා. මට ආයේ වැඩක්ම නැති එකක් මොකද කියනවා මං ඒ ගන්න එක තියෙනවා. හරිද? හරිද බොයිස්? මට ඕන වෙලා තිබ්බේ වෙන එකක්. ආවේ වෙන එක. අවුලක් නෑ සැලෙන්නේ. ඒකත් මරු. ඒකත් පට්ටම ගන් ස්කින් එකක් ආවා ඉතින්. අපේ ගන් කලෙක්ෂන් එකට සුපිරියක් ආවා. ඔපරේෂන් රෙඩ් ෆයර්. හොඳයි අවුලක් නෑ. ඉතින් ඔයාලා පේනවා ඇති මේ අකි හાર્ඩ් අකිල මේ ලෙවල් 5 ඉන්න නිසා එයාගේ නම හයිලයිට් වෙලා පේනවා මෙන්න මෙතන. පේනවද? නේ? එයාගේ නම හයිලයිට් වෙලා පේනවා. හાર્ඩ් ගේමර්ස් ගිල්ඩ් එකේ ඉන්නේ මගේ. අපේ ගිල්ඩ් එකේ එයා තමයි ඇක්ටිව් ලීඩර් කෙනෙක් කොහොද? සුපිරි. වැඩි විස්තර අවශ්‍ය නෑ. පට්ට ප්‍රයිම් බැජ් කියන්නේ කුපිරියක්. ඉතින් එච්චරයි. ඉතින් මං හිතන්නේ මන්ට මඟ හැරුණා ඒවා ඔයාලා දන්නවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් ඔය විදියට සුපිරියක් වීඩියෝ හදන අයට නම් මේ ලොබිය කියන්නේ කුපිරිම කුපිරියක්. හරිද? එහෙනම් කොල්ලෝ මේ වගේ සුපිරි අම්මට සිරි වෙනවා කොල්ලෝ සෝරි. ඔය වෝල් එක පෙන්නන්න බෑ. ඉතින් ඔයාලා ඒක ඔයාලට ආපු ගමන්ම කෙලින්ම මේල් එකටම මොකටවත් එන්නේ නෑ. ඔයාලා වෝල් එකට ගිය ගමන් කෙලින්ම එතනම ග්‍රැනයිට් මේ කෙලින්ම එනවා එතනටම. ආයි කන්ග්‍රැචුලේෂන් කියලා මෙතන රතු තිතක්වත් පෙන්නන්නේ නෑ. ඔයාලා බලපු ගමන් තියෙනවා අනිවාර්යෙන්. හරිද? මේක අපි ස්ටාර් මාක් එකක් දාගන්න බෑනේ. අවුලක් නෑ.. ඔහොම දැන් අද වීඩියෝ එක ඉවර වෙන්නේ. ලයික් කරලා අද ෂෙයා කරලා උදව් දෙන්න. බෙල් එක නෑ ඔල් කරලා තියාගන්න. එහෙනම් ඔයගොල්ලෝ මේ වගේ සුපිරි සුපිරි වීඩියෝ එකක් හම්බෙමු. මේ ගැන පරක් වුණත් සෝරි. එහෙනම් ඔයගොල්ලෝ අද අපි යනවා. ගුඩ් බයි. මේ වගේ සුපිරි සුපිරි වීඩියෝ එකක් හම්බෙමු. මෙන්න මේ ඉවෙන්ට් කවර් වීඩියෝ එක හම්බෙමු. එහෙනම් ඔයගොල්ලෝ අපි ගියා. එහෙනම් ඔයගොල්ලෝ අපි ගියා.